ඔයාලගේ ව්‍යාපාරය තියෙනවට වඩා දියුණු කරගන්න කැමතිද? තියෙන ව්‍යාපාරය කරනවට වඩා ලේසියෙන් කරගන්න ඔයගොල්ලෝ උත්සාහයක් දරනවද? මේ වීඩියෝ එක ලංකාවේ ව්‍යාපාර ක්ෂේත්‍රයේ ඉන්න ඔයාට අපි මේ සූදානම් වෙන්නේ ලංකාවේ තියෙන ඉන්ඩස්ට්‍රීස් වල සිස්ටම් නැති හෝ තියෙන සිස්ටම් අලුත් කරගන්න ඉන්න අයට ලස්සන අවස්ථාවක් හදලා දීලා තියෙනවා. ඉතින් මේ වෙනකොට අපි ප්‍රොජෙක්ට් කිහිපයක් මේ වෙලාවේ යනවා. ඔයාලා ගාවත් තියෙනවා නම් ඔයාලගේ ගොඩ දාන්න කැමති ව්‍යාපාරයක්, සරලවම කිව්වොත් ඔයාලා දියුණු කරගන්න කැමති ව්‍යාපාරයක් තියෙනවා නම් ඔන්න අවස්ථාව අපේ මිස්ටර් ටෙක් එකත් එක්ක එකතු වෙන්න. ඉතින් ලංකාවේ ඉන්න සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන්ට ආරාධනා කරනවා ඔයාලගේ සිස්ටම් එකක් මොන හරි තියෙනවා නම්, එහෙම නැත්නම් අලුත් සිස්ටම් එකකට යන්න ඕන නම් අපිත් එක්ක එකතු වෙන්න. අපි ගාව තියෙනවා IT solutions. ඔයා ගාව තියෙනවා ව්‍යාපාරයේ අදහස්. එතකොට ඔයාගේ අදහසුයි අපේ සොලියුෂන් එක එකතු වුණාට පස්සේ ඔයාගේ ව්‍යාපාරය ගොඩක් ලේසියෙන් ඔයාට කරගන්න පුළුවන් වෙයි. හොඳම දේ තමයි මේ සියලු දේවල් කරන්නේ විශ්වවිද්‍යාලය යන්න සුදුසුකම් ලැබපු දරුවෝ. ඒ ඔයාලගේ ව්‍යාපාර ක්ෂේත්‍රයේ, ඔයාලගේ ආයතනයේ, ඔයාලගේ ෆැක්ටරි එකේ තියෙනවා නම් මොන හරි ගැටලුවක් විසඳ ගන්න. ඒ ගැටලුව විසඳන්න කතා කරන්න මිස්ටර් ටෙක් ඉන්ජිනියරින් සොලියුෂන්ස් වලට. ඉතින් අපි කැමති ඔයාලගේ ගැටලුව විසඳන්න අපි දන්න තාක්ෂණය පාවිච්චි කරලා අපේ දරුවොත් එක්ක. එහෙනම් හම්බෙමු.